අද ආවා අපි යක්කු සංගීතය බලන්න. අපේ සෙට් එක. පංචිංගුලා. අපේ හොඳම යාළුවෝ ටික. වැඩි නෑ, කීප දෙනා ඉන්නේ. අපි ආවා අද මෙයා තමයි මේ නඩේ ගුරා. මේ බලා ගන්න හොඳට මෙයා එමුණු. පොඩි සීතලේ චිල් එකේ පොඩි අඩියක් ගහනවා. මල්ලි මේ මොනවද කොත්තුද? කොත්තු එකයි රයිස් එකයි. රයිස් එකයි නේ. පොප් ඩෙවල් එකක් තියෙනවා. ඩෙවල් එකක් තියෙනවා නේ. මේ චිකන් තියෙනවා. ඔය ආවට ඉතින් අද අපි බොන්නේ මේ වෙනකොට. මෙයා ඇවිල්ලා වැඩ්ඩෙක්. ඔව්. මෙයාගේ තමයි එනකොට ගොඩක් අය මාතෘකාව. තව ටිකකින් මෙයා ඇවිල්ලා ගායකයෙක්. ඇවිල්ලා.